welcome to Dose of Tharindra. ඉතින් අද අලුතෙන් vlog එකක් ගේන්න යන්නේ. ඒක මේක tech vlog එකක් වගේ වෙන්න පුළුවන්. ඉතින් අද යන්න තියෙනවා Liberty Plaza එකට tab එකක් ගන්න requirement එකක් තියෙනවා. දැන් ගොඩ කලින් නැති එකක්. ඉතින් අද යන්න හදන tab එකක් බලන්න කොහොමද ඒක prices එන්නේ කියන එක බලන්න. ඉතින් බලමු අද මොනවාද තියෙන්නේ. කඩවල් කිහිපයකටම ගිහිල්ලා තේ shops වල තියෙන tabs එක බලලා ඒතර specifications මොනවාද ඒතර price ranges ඒ ඔක්කොම බලලා කොහොම හරි tab එකක් select කරගන්න පුළුවන් වුණා. ඉතින් ඒ tab එකේ model එක මොකක්ද? ඒතර මේකේ specifications මොනවද? ඒතර මේකේ user experience කොහොමද? ඒතර මේ හැමදේම ඉස්සරහට වීඩියෝ එකකින් අරගෙන
එහෙනම් අදට මේ vlog එක මෙතනින් ඉවර කරන්න. අලුත් වීඩියෝ එකකින් සෙට් වෙනවා.